Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකේ. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ මම ඔයගලන්ට කතා කරන්න යන්නේ rectangular body shape එකකට කොහොමද අපි styling කරන්න ඕනේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. මොකක්ද මේ rectangular body shape එකක් කියලා කියන්නේ? සාමාන්‍යයෙන් ඔයාගේ උරහිස් දෙකේ පපුවේ ඉන ප්‍රදේශය සහ hip එක මේ කියන measurements හතරම ඊටාම ළඟින් යන measurements හතරක් නෑ. එහෙමත් නැත්නම් සමාන අගයක් තියෙන measurements නම් තියෙන්නේ. ඔන්න මේ වගේ ඇඟකට අපි කියනවා rectangular body shape එකක් කියලා. ඉතින් මේ වගේ body shapes තියෙන කට්ටියට තමන්ගේ waist line එක illusion එකක් විදියට පෙන්වන එක තමයි කරන්න පුළුවන් හොඳම styling method එක වෙන්නේ. එහෙමත් නැත්නම් තමන්ට ඉනක් තියනවා කියලා ඉන හැඩ කරලා පෙන්නන ඇඳුම් තමයි අපි අනිවාර්යයෙන්ම තෝරගත යුත්තේ. ඉතින් ගොඩාක් දෙනෙක් වද වෙනවා මෙන්න මේ Tamanට තියෙන්නේ අනේ rectangular body shape එකක් එහෙමත් නැත්නම් මගේ ඇඟ නිකන් පෙට්ටියක් වගේ කිසිම හැඩයක් නැහැ. ඉතින් ඒක නිසා මට ඇඳුමක් අඳින්න හිතෙන්නේ නැහැ කියලා හිතනවා. හැබැයි ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම හිතන්න ඕනේ මේ වගේ ශරීරයේ හැඩයන් තියෙන්නේ ඔයාට විතරක් නෙමෙයි ලෝ පුරා කාන්තාවන්ට මෙවැනි body shapes තියෙනවා. ඉතින් අපි හැමෝම Tamanට තියෙන දේ කොහොමද ලස්සනට අඳින්නේ ලස්සන කරගන්න කියලා තමයි ඉගෙන ගන්න ඕනේ. විශේෂයෙන්ම පිටරට ඉන්න සිලබ්‍රිටීස්ලා ගැන කතා කරොත් එම කැමරන් ඩයස් කියලා කියන්නේ ඇත්තටම ගොඩාක් ලෝපුරා ප්‍රසිද්ධ වෙච්ච නිලියක්. ඉතින් මෙයාට තියෙන්නේ මෙන්න මේ වගේ rectangular body shape එකක්. ඊට අමතරව කේට් මොස් ඒත් එකම මේගන් මාකල් මේගොල්ලන්ට තියෙන්නේ මේ වගේම rectangular body shape එකක්. හැබැයි මේ අය කරන styling methods අපි බැලුවාම ඉතාමත්ම ලස්සනට ඇඟ හැඩ කරලා පෙන්වන ඇඳුම් තමයි මේ සිලබ්‍රිටීස්ලා උනත් පාවිච්චි කරන්නේ. දැන් අද අපි ගිහිල්ලා බලමු මොන වගේ ඇඳුම්ද අපි අඳින්න ඕනේ අපේ ඇඟ හැඩ කරලා පෙන්වන්න මෙන්න මේ වගේ rectangular body shape එකක් නම් ඔයාට තියෙන්නේ. ඉතින් ඔයාට තියෙන rectangular body shape එකක් නම් tops තෝරගද්දි ඔයාට ගොඩාක් සුදුසු වෙනවා ටිකක් puff sleeve එකක් එහෙමත් නැත්නම් balloon sleeve එකක් තියෙන ඇඳුම් ඔයා තෝරගන්න ඕනේ. මොකද එමගින් ඔයාගේ shoulders දෙක ටිකක් broad කරලා පෙන්වන්න පටන් ගන්නවා. ඉතින් මෙමගින් ඔයාගේ උරහිස්සට වඩා ඉන හීනිභාවය ඔයාට පෙන්වන්නට පුළුවන් වෙනවා. වගේම ඔයාට පුළුවන් තෝරගන්න ටිකක් බෙල්ට් එකක් තියෙන ඇඳුම්. එහෙමත් නැත්නම් බෙල්ට් එකක් තියෙනවා වගේ පෙන්눔 කරන টොප්ස් ඔයාට තෝරගන්න පුළුවන්. මෙමගින් උනත් ඔයාගේ ඉන හීනිභාවය පෙන්눔 කරන්නට පුළුවන්. ඉතින් ඊළඟ ස්ටයිල් එක තමයි මෙන්න මේ ruffles. ඉතින් ruffles තියෙන টොප් එකක් ඔයා පාවිච්චි කරනකොට ඔයාගේ උඩුකය කොටසට ඔයාට හොඳ වොලියුම් එකක් එකතු කරන්න පුළුවන්. මෙමගින් ඔයාගේ ඉන හීනිභාවයක් ඔයාට ඇති කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඇඟ හැඩ කරලා පෙන්වන්නට පුළුවන්. ඒ වගේම තවත් ගොඩාක් හොඳ ස්ටයිල් එකක් තමයි මෙන්න මේ wrapped tops. wrapped top එකකින් උනත් ඔයාට ඔයාගේ ඉන ප්‍රදේශය ඉතාමත්ම හැඩ කරලා පෙන්눔 කරන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා ඇඳුමක් තෝරගනිද්දී ඒකේ තියෙන neck line එක බලන්නත් අමතක කරන්න එපා. විශේෂයෙන්ම off shoulder ඒ වගේම V neck එකක් U neck එකක් වගේ තියෙන neck line එකක් ඔයා තෝරගත්තොත් එහෙම ඔයාට තවත් ඔයාගේ ඇඟ හැඩ කරලා පෙන්වන්නට පුළුවන්. ඒ වගේම මම තව ගොඩාක් ආස ස්ටයිල් එකක් තමයි මෙන්න මේ peplum style එක. ඉතින් peplum style එක උනත් ලස්සනට ඉන හැඩ කරලා පෙන්눔 කරන්න පුළුවන් ස්ටයිල් එකක් තමයි මේ. ඉතින් peplum style එකේ tops උනත් ඔයා තෝරගන්නවා නම් ඔයාගේ ඇඟ තවත් හැඩ කරලා පෙන්වන්න පුළුවන්. මෙතනදී ඔයා avoid කරන්න ඕන ස්ටයිල් එකක් තමයි මෙන්න මේ වගේ කොටු කරවල් තියෙන tops එහෙමත් නැත්නම් blouses. මොකද ගොඩක් වෙලාවල් වලට දැන් ඔයාගේ ශරීරයත් rectangular shape එකේ තියෙනකොට ගොඩක් ඔයා තෝරගන්න ඇඳුම් අර පෙට්ටියක් වගේ කොටුවක් වගේ පේන්නේ නැති ඇඳුම් තමයි ගන්නවට පුළුවන් තරම් හැමතිස්සෙම shape එකක් තියෙන V neck ඒත් එකම U neck sweetheart neck නැත්නම් scoop neck මේ වගේ neck lines තියෙන ඇඳුම් තමයි ඔයා තෝරගන්න ඕනේ ඔයාගේ ඇඟ තවත් හැඩ කරලා පෙන්වන්න කැමති නම්. ඊළඟට අපි කතා කරෝතින් එහෙම ඩ්‍රෙසර්ස් ගැන. ඔයා ගවුමක් තෝරගන්නවා නම් අනිවාර්යයෙන්ම මම කලින් කිව්වා වගේ peplum dresses උත් ඔයාට ගොඩාක් ලස්සනට තියේවි. ඔයාට තියෙන rectangular body shape එකක් නම් විශේෂයෙන්ම මෙමගින් ඔයාගේ ඉන හීනි කරලා පෙන්නන නිසා ගොඩාක් ලස්සන හැඩයක් ඔයාගේ ශරීරයට එකතු කරගන්නට පුළුවන් වෙනවා. ඒ විතරක් නෙවෙයි ඔයාට මේ වගේ wrap dresses උත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාගේ ඇඟ හැඩ කරලා පෙන්නන wrap dress එකක් කියන්නේ ඇත්තටම ගොඩාක් body shapes වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් dress type එකක්. ඉතින් rectangular body shape එකක් තිබ්බත් ඔයාට පුළුවන් මෙන්න මේ වගේ wrap dress එකක් පාවිච්චි කරන්න ඔයාගේ ඇඟ හැඩ කරලා පෙන්නන්න.
ඒ විතරක් නෙමෙයි මෙන්න මේ වගේ එම්පයර් වේස්ට් ලයින් එකක් තියෙන ඩ්‍රෙසස් උත් ඔයාට අඳින්න පුළුවන් ඔයාගේ ශරීරය හැඩ කරලා පෙන්නන්න. මොකද මෙහි තියෙන මේ ෂේප් එක නිසාම ඔයාගේ ඇඟට හොඳ කර්වි ස්ටයිල් එකක් එකතු කරන්නට හැකියාව තියෙනවා. එක්කම ඔයාට පුළුවන් මේ වගේ X line ස්ටයිල් එකේ ඩ්‍රෙසස් උත් තෝරගන්න. මේ ස්ටයිල් එකත් ගොඩාක් වටිනවා රෙක්ටැන්ගියුලර් බොඩි ෂේප් එකක් තියෙනවා නම් ඔයාට. මොකද මෙමගින් උනත් ඔයාගේ ශරීරයේ හොඳ කර්විනස් එකක් පෙන්눔 කිරීමට හැකියාව තියෙන නිසා. ඊළඟට අපි කතා කරමු මොන වගේ trousers ද pants ද ඔයා අඳින්න ඕනේ කියලා. ඉතින් අනිවාර්යයෙන්ම එක දෙයක් ඔයා මතක තියාගන්න ඕනේ කොයිම වෙලාවක වගදීවත් ඔයා low rise pants තෝරගන්න යන්න එපා. හැමතිස්සෙම mid rise එහෙමත් නැත්නම් high waisted pants තෝරගන්න. එතකොට එමගින් ඔයාට හොඳ curviness එකක් ඔයාගේ ඇඟට එකතු කරන්නට පුළුවන්. අපි styles ගැන කතා කරොත් එහෙම මේ වගේ rectangular body shape එකකට ගොඩාක් සුදුසු වෙනවා. මෙන්න මේ වගේ boot cut leg තියෙන pants ඒත් එක්කම denims වගේ ඇඳුම්. ඒ වගේම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් තව ස්ටයිල් එකක් තමයි මෙන්න මේ wide leg එහෙමත් නැත්නම් flared leg තියෙන trousers pants වගේ දේවල්. ඉතින් මෙමගින් ඔයාගේ ඉනෙන් පහළ කොටසට ටිකක් වොලියුම් එකක් එකතු කරනවා. එමගින් ඔයාගේ ඉන ප්‍රදේශයේ හීනි කරලා පෙන්වන්න අපිට පුළුවන්කමක් ඇති වෙනවා. මීට අමතරව ඔයාට කාගෝ පෑන්ස් උනත් ඔයාගේ වෝඩ්‍රෝබ් එකට එකතු කරගන්න පුළුවන්. මොකද කාගෝ පෑන්ස් වලිනුත් ඔයාගේ ඉනෙන් පහළ ප්‍රදේශයට ටිකක් වොලියුම් එකක් එකතු කරනවා. මෙමගින් උනත් ඔයාගේ ඉන හීනි කරලා පෙන්වන්න අපිට හැකියාව තියෙනවා. ඒ විතරක්ම නෙවෙයි ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් pencil cut pants trousers වගේ දේවලුත් තෝරගන්න. මොකද මෙතනදි වෙන්නේ ඔයාගේ ඉනෙන් පහළ කොටසේ අර cone shape එකක් තමයි create කරන්නේ. එතකොට ඔයාගේ ඇඟේ ටිකක් curviness එකක් build up කරන්න හැකියාවක් අපිට තියෙනවා. ඊළඟට බලමු අපි කොයි වගේ skirts ද පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් skirts ගැන කතා කරද්දී ඔයාට පුළුවන් A-line skirts පාවිච්චි කරන්න. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පේනවා A-line skirt කියන්නේ පල්ලෙහා කොටසට හොඳ volume එකක් එකතු කරන skirt එකක්. එමගින් ඔයාගේ ඉන හීනි කරලා පෙන්වන්න පුළුවන්. ඒ වගේම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ layered skirts. එතකොටත් ගොඩක් හොඳ detailing එකක් වගේම හොඳ volume එකක් එකතු කරනවා ඔයාගේ ඉනෙන් පහළ කොටසට. ඒ වගේම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් තව ක්‍රමයක් තමයි මෙන්න මේ ආකාරයේ balloon type skirts. ඉතින් balloon type එකේ skirt එකක් වුණත් ඔයගොල්ලන්ට ඔයාගේ ඉනෙන් පහළ ප්‍රදේශයට ගොඩක් හොඳ volume එකක් එකතු කරන්න පුළුවන් type එකේ skirt එකක්. මීට අමතරව ඔයගොල්ලන්ට පුළුවන් full flared වගේ skirts පාවිච්චි කරන්න. ඒවත් ගොඩාක් ලස්සනයි rectangular body shape එකක් තියෙන කෙනෙක්ට. මීට අමතරව ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ස්ටයිල් එකක් තමයි මෙන්න මේ ආකාරයේ wrap skirts. ඉතින් හැමතිස්සෙම wrap ස්ටයිල් එකේ garments ඕනම කෙනෙක්ට හරිම ලස්සනට curviness එකක් ඇඟට එකතු කරන්න පුළුවන් ස්ටයිල් එකක්. ඉතින් මේ වගේ ස්ටයිල් එකක් වුණත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. මීට අමතරව ඔයාට තවත් පාවිච්චි කරන්න පුළුවන් ස්කර්ට් type එකක් තමයි මෙන්න මේ pencil cut ස්කර්ට් type එක. ඉතින් මෙමගේ වුණත් ඔයාගේ ඇඟේ අර මම කලින් කිව්වා වගේ cone shape එකක් පෙන්නනවා. එතකොට පොඩක් ඇඟ curviness එකක් අපිට එකතු කරන්නට පුළුවන් වෙනවා. ඊට අමතරව ඔයා ජැකට්ස් වගේ දේවල් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ටිකක් දිග ජැකට්ස් තෝරගන්න. ගොඩක් වෙලාවල් වලට අර ක්‍රොප් ජැකට්ස් එහෙම තෝරගන්න එපා. එතකොට ගොඩක් වෙලාවට ඔයාගේ වේස්ට් ලයින් එකට ගොඩක් ලොකු අවධානයක් යනවා. එතකොට ගොඩක් වෙලාවට අර රෙක්ටැන්ගියුලර් ගතිය පේන්න ගන්නවා. ඉතින් ඒක නිසා හැමතිස්සෙම මෙන්න මේ වගේ ජැකට්ස් තෝරගන්න මතකයේ තබා ගන්න. ඊළඟට මෙන්න මේ වගේ well fitted ජැකට්ස් උත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. මෙමගින් උනත් ඔයාගේ ඇඟට ලස්සන curviness එකක් එකතු කරනවා. ඒ වගේම ලස්සන හොඳ ස්ටයිලිෂ් ලුක් එකක් උනත් අපිට එකතු කරන්නට පුළුවන්. ඒ වගේම සමහර ජැකට්ස් තියෙනවා අර টොප්ස් වගේම belted look එකක් දෙන. ඉතින් මේ වගේ ජැකට්ස් උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ ශරීරයේ ස්ටයිලින් කරන්න. එහෙමත් නැත්නම් curviness එකක් ඔයාගේ ශරීරයට එකතු කරන්නට. ඉතින් මෙන්න මේ වගේ ස්ටයිල්ස් ඔයාට එකතු කරලා ඔයාගේ ශරීරය හරි ලස්සනට ස්ටයිල් කරගන්න පුළුවන්. ඔයා කොහේ ගියත් ඔයාට ලස්සනට ඇඳලා යන්න පුළුවන්. ඉතින් මතකයේ තබා ගන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා. හැමතිස්සෙම ඔයා ඇඳුමක් තෝරගද්දි අර මම කලින් කිව්වා වගේ boxy type එකේ, කියන්නේ box type එකේ dresses, tops වගේ දේවල් පාවිච්චි කරන්න යන්න එපා. ඒත් එක්කම ගොඩක් අර straight cut එකේ තියෙන bottoms එහෙමත් නැත්නම් denims වගේ දේවල් පාවිච්චි කරන්න යන්න එපා. මොකද මෙමගින් ඔයාගේ ශරීරයේ තවත් අර පෙට්ටියක් වගේ ස්වරූපයක් ඔයාට එකතු කරන නිසා. ඉතින් හැමතිස්සෙම ඔයාගේ ඇඟ කර්ව් කරලා පෙන්වන්න පුළුවන්. එහෙමත් නැත්නම් ලස්සන හීනි වේස්ට් ලයින් එකක් පෙන්වන්න පුළුවන් ඇඳුම් තමයි ඔයා අනිවාර්යයෙන්ම තෝරගන්න ඕනේ.
ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයා ආසාවෙන් බලන්න ඇති ඒත් එකම අලුත් දේවල් ගොඩාක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් හැමදාම කියනවා වගේ ඔයාට තියෙන්නේ මොන බොඩි ෂේප් එක වුණත්, ඔයා කෙට්ටු කෙනෙක් වුණත්, ඔයා මහත කෙනෙක් වුණත්, ඔයාට තමන්ට ආදරය කරන්න, තමන්ගේ ලස්සන දකින්න පුරුදු වුණොත් එහෙම ඔයාගේ ජීවිතේම ලස්සන කරගන්නට පුළුවන් වෙනවා. ඒ වගේම හැඩට වැඩට අඳින්නත් ඔයාට ආසාවක් ඇති වෙනවා. ඒ මගින් ඔයාගේ self confident එක වැඩි වෙලා තමන් කරන කියන දේවල් උනත් ඊටාම සාර්ථක ලෙස කරගන්නට පුළුවන් හැකියාවක් අපිට ඇති වෙනවා. ඉතින් එහෙනම් මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් දැම්මම channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.